රයිට්, වීඩියෝ එකට යන්න කලින් තාමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. ඉතින් කවුද මේ පත්මේ? ඇත්තට මේ පත්මේ ඇවිල්ලා තුම්මුල් මේ පත්මේ. ඒ කියන්නේ රංජිත්. ඉතින් ඔයාලා හොඳට දන්නවා කොටියාගොඩ පත්මේ කිව්වන් පස්සේ තුම්මුල්ලේ පත්මේ කිව්වන් පස්සේ කොහොමද ගේම් දෙන චරිතයක්. ඉතින් පත්මේ ඇවිල්ලා කසුප්පු පෙරාගෙන ජීවත් වෙච්ච චරිතයක්. කුඩු වලට පොඩ්ඩක්වත් කැමති නෑ. ඉතින් මේ කාලේ 87 88 89 ගැන තනිකර පාතාල යුගයේ මේ පත්මේ කියන චරිතක නම ඇහුවත් මිනිස්සු බයයි. ඉතින් ඔයාලා දන්නවා තව පත්ම කෙනෙක් ඉන්නවා. ඒ තමයි කෙහෙල් බද්දර පත්මේ. ඉතින් පත්මෙලා ගොඩක් ඉන්න. ඉතින් මේ පත්මේ ගැන නෙමෙයි අද අපි කතා කරන්නේ. ඉතින් කොහොම වුණත් මේ පත්මේ මිනිස්සුන්ට ගොඩක් උදව් කරනවා කියලා තියෙනවා. අපි අහලා තියෙන, අපි දැකලා නෑ. ඉතින් අහලා තියෙන උදව් කරනවා කියලා. ඉතින් කොහොම වුණත් මේ පත්මේ මැරෙන්නේ නම් පොලිස් වෙඩි පහරකින් නෙවෙයි, තවත් පාතාල සාමාජිකයෙක්ගේ වෙඩි පහරින්. ඔහොම තමයි වෙන්නේ.